थबन थबन अड़िया पासा सितन सितन मोहतक पासा पिंग रस्सन गौतम मुनिदुंगे सिरिपा वदिंट लबेनेक खेतराम नाम दुर्लभ कारण මතකද උපාසකලට අපේ බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට කලින් සිහිනයක් දැක්ක. සිහිනේ තමයි කහපාට, රතුපාට, නිල්පාට, කොළපාට ආදී කුරුල්ලෝ සතර දිසාවෙන් එනවා. සතර දිසාවෙන් ආපු කුරුල්ලෝ බුදුරජාණන්සේගේ සිරිපා ළඟ වහලා ඉවර වෙලා උන් සතුටින් සමාදානෙන් එතන ඉන්නවා. භාග්‍යතුන් වහන්සේට සිහි වුණා. මහ බෝධිසත්වයන්ට සිහි වුණා. ඒ කාන්තේම මං අද සම්මා සම්බුදු බවට පත් වෙනවා මේ වෙසක් පොය දවසේ. ඒ වගේම තමයි සතර දිසාවෙන් ජනී ජනයා බ්‍රාහ්මණ වේවා බමුණු පවුලෙන් වේවා ශාස්ත්‍රියන් වේවා රාජ පවුලෙන් වේවා වෛශ්‍යයන් වේවා වෙළඳ පවුලෙන් වේවා ගෘහපතියන් වේවා ශුද්‍රයන් වේවා කවුරුන් බුදුරජාණන්සේගේ සිරිපා වඳින්න එනවා සතර දිසාවෙන් ඇවිල්ලා සිරිපා ළඟ ඒ සියලු දෙනා සැනසෙනවා කියලා බුදුරජාණන් වහන්සේ සිහිනෙන් දුටුවා. ඒ සිහිනේමයි මේ සිද්ධ වෙන්නේ. ගුණා කයට පිං පිරෙන්න පටන් ගයි. එතන කවුරු හරි කෙනෙක් අනේ දෑත එකතු කරලා නලල බිම තබලා බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගියොත් ආන මේ වන්දනාව සාර්ථකයි. කවුරු හරි කෙනෙක් ධම්මං සරණං සංඝං සරණං කියලා ස්තෙරුවන් සරණ ගියොත් ආංගර සිරිපාගෙන සිට පහදගෙන මේ වන්දනාව සාර්ථකයි. ඒක තමයි මේ වන්දනාවේ අර්ථයයි. සාදු සාදු සමනොලගිර කරුණා කරගන්නයි සීත ගඟුලේ දියනාලා පිරුවට ඇඳගන්නයි සමන් දෙවිඳු කරුණාවෙන් කරදර නොම වෙන්නයි මේ පින්බර වන්දනාව මහා සංඝරත්නේ පියවර ඔස්සේ කරුණා කරන්ට අවසරයි සිතින් සිත සිතා නෙතින් දැක බලා පින් පුරන්නට මේ තුන්වනදා සිට වෙසක් මස පුරාවට ගෙනෙන සතහම් යාත්‍රාව නමතිමු සම්බුදු සිරිපා මෙම වැඩසටහන සඳහා විකාශන දායකත්වය දරීමට ඔබත් කැමති නම් 0741 232 88 87 දුරකථන අංකයට අවතන්න